අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම SL ප්‍රොඩක්ට් YouTube channel එකට. ඔබට මට සියලු දෙනාට එදිනෙදා තියෙන ප්‍රශ්නයක් තමයි මේ මදුරු කරදරේ කියන්නේ. මේක නාගරික ප්‍රදේශවල බහුලව පවතිනවා. ඒත් ගම්බද ප්‍රදේශවලත් නැතුවම නොවේ. ඉතින් මේ වදකාර මදුරුවන්ගෙන් බේරෙන්න අපිට සරලවම කරන්න පුළුවන් දෙයක් තමයි මදුරු විකර්ෂක භාවිතා කිරීම. වෙළඳ පොලේ මේ සඳහා හොඳම සහ වැඩිම ඉල්ලුමක් තියෙන වෙළඳ භාණ්ඩයක් තමයි නින්ජා වේපරයිසර් කියන්නේ. ඒ වගේම මෙය නැවත නැවත භාවිතා කළ හැකි ලෙස නිපදවා තිබෙනවා. මෙහි එක රසායනික කොප්පියක් රාත්‍රී 30ක් සඳහා භාවිතා කරන්න ඔබට පුළුවන්. අපි අද විශේෂයෙන් අවධාරණය කරන්න යන්නේ මේ භාවිතයේදී ඔබට සිදුවිය හැකි අහිතකර තත්ත්වයන් මගහැරගෙන ඔබ මෙය භාවිතා කරන්නේ කෙසේද යන්නයි. මෙහි පැකට්ටුවේ ඉදිරිපස උඩින්ම රතු අකුරින් සඳහන් කරලා තියෙනවා මේ වස එහෙම නැත්නම් කෘමිනාශක බව. ඉතින් ඒ නිසා ඔබ නොවරදවාම මෙහි ඇසුරුමින් රසායනික කුප්පිය ඉවතටගෙන එය විවෘත කළ යුත්තේ ඔබ භාවිතා කරන අවස්ථාවකදී පමණක් බව මතක තබා ගන්න. මෙය නිතර එලිමහනේ දිස්වීමට සැලැස්වීමෙන් ඔබේ ශරීරයට මෙහි ඇති රසායනික ද්‍රව්‍ය ගෑවෙන්න පුළුවන්. එය ඉතා අහිතකර ප්‍රතිඵලගෙන දෙන්න පුළුවන්. තවද මෙය කුඩා දරුවන්ගෙන් ඈත් කර තැබීමට නම් ඔබ අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. තවත් වැඩිදුර විස්තර කිරීමක් කළොත් මේ පැකට්ටුවෙන් ඉවත් කර ඉන්පසු තියර බඳුනගෙන එය වේපරයිසරයට අගුළු වැටෙන ලෙස සවි කර ඉන්පසුව විදුලි පේනුවට සවි කර ස්විචය ක්‍රියාත්මක කරන්න. කිසි විටකත් විදුලි ස්විචය ක්‍රියාත්මක කර ඇති විටක හෝ වේපරයිසරයේ විදුලි පේනුවට සම්බන්ධ කර ඇති අවස්ථාවක තියර කුප්පිය සවි නොකිරීමට වග බලා ගන්න ඕනේ. තවද මෙය ක්‍රියාත්මක කර ඇති විට විදුලි පංකා වායු සමීකරණ විවෘත දොරජනෙල් විනාඩි 30ක් වසා තැබීම උපරිම ප්‍රතිඵල ලබා ගත හැක. ඔබ මෙය භාවිතා නොකරන අවස්ථාවලදී මෙය ක්‍රියා විරහිත කර තැබීමට මතක තබා ගන්න. තවද මෙය විදුලි ස්විචයට සම්බන්ධ කිරීමේදී දියර කුප්පිය පහළට සිටින ලෙස සවි කිරීමටත් ඔබ මතක තබා ගන්න. එය එසේ සිදු කළ යුත්තේ එහි ඇති කළු පාට කූර මගින් දියර උරාගෙන පිටතට නිකුත් කිරීම සිදු කරන බැවිනි. මීට අමතරව ආරක්ෂක උපදෙස් ගතහොත් ඔබ මෙය භාවිතා කරන අවස්ථාවකදී ඔබට අත්ආවරණ හා මුඛාවරණ පැළඳීමට හැකිනම් ඉතාම හොඳයි. තවද වේපරයිසරය තෙත දෑත් වලින් ඇල්ලීමෙන් වළකින්න. වාතාශ්‍රය අවම වසා ඇති කාමරයක් තුළ එක දිගට වේපරයිසරය භාවිතා කිරීමෙන් වළකින්න. වහා ගිනියවිලෙන් සුළු ද්‍රව්‍ය, ආහාරපාන, සුරතල් සතුන් හා කුඩා දරුවන්ගෙන් ඈත් කර තබන්න. නව දියර කුප්පියක් සවි කිරීමෙන් පසු දෑත් හොඳින් සබන් යොදා සෝදන්න. ප්‍රථමාධාර අවශ්‍ය වූහොත් පුද්ගලයාව වාතාශ්‍රය ලැබෙන තැනකට ඉක්මනින් රැගෙන යන්න. එසේත් නැතිනම් වෛද්‍ය උපදෙස් අනුගමනය කරන්න. සමෙහි තැවරුණොත් ක්ෂණිකව සබන් යොදා සෝදන්න. ඔබේ ඇස්වල මෙය තැවරුණොත් ක්ෂණිකව සබන් යොදා සෝදා හැකි ඉක්මනින් වෛද්‍යවරයෙකු මුණ ගැසෙන්න. ඔබට මේ ඕනෑම සිල්ලර හා සුපිරිමෙල් සැලකින් මිලදී ගන්න පුළුවන්. මෙහි මිලිලීටර් 25ක පැකට්ටුවක් තියර බෝතලය හා වේපරයිසරය සමගින් එකක් රුපියල් 350ක් වැඩි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතාම ප්‍රවේශමෙන් මෙය භාවිතා කරන්නේ නම් ඔබටත් ඔබේ මදුරු කරදරෙන් ඉක්මනින් මිදෙන්න පුළුවන්. ඔයාලට රිවිව් එකක් ගන්න ඕනි ලංකාවේ මොන හරි ඔයාලා කැමති ප්‍රොඩක්ට් එකක් තියෙනවනම් අපිට ඒ ගැන කමෙන්ට් සෙක්ෂන් එකෙන් දැනුම් දීමක් කරන්න. ඒ වගේම ඔයාගේ මොන හරි ප්‍රොඩක්ට් එකක් ලංකාවේ ඉන්න සියලුම දෙනාට රිවිව් කරලා පෙන්නන්න ඕන නම් අපේ ඊමේල් හරහා ඔබට සම්බන්ධ වී අපට ඒ පිළිබඳව දැනුම් දීමක් කරන්න පුළුවන්. ඒ වගේම අපේ අද වීඩියෝ එකෙන් ඔයා වැදගත් දෙයක් ගත්තා නම් ඔයාගේ යාළුවෙකුටත් බලන්න මේක ෂෙයා කරන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා.